මුඛ්‍යමාත්‍යංශයට ලබා දීම වරදක් නෙවෙයි. එය වැඩි දියුණු විය යුතුයි. ඒවා ප්‍රතිසංස්කරණය විය යුතුයි. ඒ වගේම කාලීන අවශ්‍යතාවයට අනුව ඒවා සැපයිය යුතුයි. ඒක නම් වරදක් නැහැ. දැන් ප්‍රශ්න වෙලා තිබෙන්නේ රෝගීන්ට බෙහෙත් තියෙනවද? ඊට අදාළ වෙනත් පහසුකම් තිබෙනවද? මේවායි ප්‍රශ්න තිබෙන්නේ. දැන් අද පවතින මේ ආර්ථික තත්ත්වයත් එක්ක ආනයන සීමාවන් එක්ක සහ ඩොලරේ මිල තව දුරටත් වැඩිවීම හේතු කරගෙන කොහොමද මේවා පාලනය වෙන්නේ? ඉතින් මේකෙන් තමයි බරපතල ප්‍රශ්නයකට මුහුණ දෙනවා. මොකද අත්‍යවශ්‍ය කුමක්ද ප්‍රමුඛතාවයේ දැක්විය යුතු කුමක්ද කියන එක තීරණය කරගන්න මේ ආණ්ඩුව අසමත් වෙලා තිබෙනවා. දැන් අසමත් වෙලා තිබෙනවා කියන එක පැහැදිලිව පේන කාරණේ තමයි රෝහල් පද්ධතිය තුළ අත්‍යවශ්‍ය බෙහෙත් හේත්වල හිඟකම. එතකොට ඒවා සැපීම වෙනුවටම ඊට පෙර වෙනත් සේවාවන් සැපීම තීරුමක් නැහැ. ඒ නිසා ඇත්තටම මේ ආණ්ඩුවට ප්‍රමුඛතාවයේ තෝරා ගැනීම පිළිබඳ ගැටලුවක් තිබෙනවායි කියලා අපිට පේන්නේ.